සංගීතයත් එක්ක මෙතෙක් ආපු ගමන් මගේ ජීවිතය දකපු ජීවිතය වෙනස් කරන එකම වේදිකාව හිරුස්ටා වේදිකාව. ඉතින් බලාපොරොත්තු ගොන්නක් පොදි මැදගෙන මමත් වවුනියාවේ ඉඳලා හිරුස්ටා වේදිකාවට ගොඩවැදින්න වාසනාව මටත් හිමි වෙනවා. එදා දවස මගේ ජීවිතේ වෙනස් කරපු එකම දවස ඒ විනාඩි 3 රත්තරන් විනාඩි 3ක් මට හමු වුණේ. ඔහු ගීත ගායනා කෙරුවා ශෘතියෙන් කිසි මහානියක් උනේ. ඔහුගේ ගායනය තුළ අද දැක්කපු දේ තමයි ඉතාමත් රාට ගීත ගායනා කෙරුවා. ඉතින් එදා දවසේ අත්දැකීම් ගොඩක් ලබන්න මට හැකි වුණා. මොකද මේ වගේ දැවන්ත වේදිකාවක ගීත ගායනා කරලා තිබුණේ නැහැ මීට කලින්. ගමට සීමා වෙලා හිටපු අපි වගේ අයට මේක ලොකු තෝතැන්නක් හිරුස්ටා වේදිකාව. ඉතින් ගොඩක් ආදරෙන් හිරුස්ටා වේදිකාවට ගොඩවදින්නේ ගීතවත් වෙන්න. මම ඔබ සිල්දනාග මිල්ලා සිටින්නේ. ගියවර වගේම මෙවරත් මට ඉහළ ප්‍රතිශතයක් ලබා ගන්න ඔබගේ ආදරය ලබා දෙන්න කියලා තමයි ආදරෙන් ඉල්ලා සිටින්නේ.